අයිබන්ධුවපුතේ දෙ අද මම ඔගලන් මේ වීඩිය එක ගේන්නේ අපේ දෙදස් විසි පහයේ දුවලපුතාලා පහුගේ දවස් ටිකයි ගම්පස් විසිපන්න ආයතනය නුගේකොට සේලින් පෙන් ආයතනය සහ ගාල සයින්සෙන්ට ආයතනයට බෞතිකව පන්තිවලට සම්බන්ධ වුණා. ඒ වගේම ගේ අඟහරුවාද අපේ ඔන්ලයින් පන්ති ආරම්භ කළා. ඒකම ඔන්ලයින් එකේ දරුවත් අපිත් එක සම්බන්ධ වුණා. තැන් අපි හෙට දවසේ ඒ කියන්නේ සෙනසුරාද සමහරලාට ඔයගොල්ලෝ මේ වීඩියෝ එක අහන අද දවස වෙන්න පුළුවන්. සෙනසුරාදා රෑ 7ට අපේ ඔන්ලයින් පන්තිය අපි ඉගැන්වීමේ කටයුතු ආරම්භ කරනවා. විශේෂයෙන්ම පහුගිය සතියේ ගම්පස් සිපන් ආයතනය හෝ නුගේගොඩ සේලින් පෙන් ආයතනයට සම්බන්ධ නොවුණු සියලුම දරුවෝ ගාල්ල සයින්ස් සෙන්ටර් ආයතනයේ දරුවෝ, ඒකම කළුතර ගුරුමඩල ආයතනයේ දරුවෝ, ඒක මිගමුව ACBS ආයතනයේ දරුවෝ, මේ සියලුම දෙනා සහ ලංකාවෙම අපිත් එක්ක ඔන්ලයින් සම්බන්ධ වෙන බලාපොරොත්තු වෙන සියලු දරුවෝ හෙට දවසේ රෑ 7ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඕනේ. මේ වෙද්දිත් ඔයගොල්ලෝ කලින් අපිට ඔයගොල්ලන්ගේ දුරකථන අංක ලබා දීලා තියෙනවා නම් මම පන්තියට අදාළ ලින්ක් එක ඔයගොල්ලන්ට මැසේජ් එකක් දාන්නම් හෙට උදේ වරුවේ සෙනසුරාදා උදේ. ඒ වගේම එහෙම සම්බන්ධ වෙලා නැත්තම් ඔයගොල්ලන්ට අපිට ලිංක් එක ලබා දෙන්න පුළුවන්. කොහොමත් පුතේ නිලන්ත ජයසූරිය YouTube channel එකට එන්න රෑ 7ට. ඔයගලන්ට අපේ පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම පහුගිය දවස් ටිකේ මුගේකොඩ සහ ගම්පහ පන්ති වලට ආපු දරුවෝ ඔයගල මේ වීඩියෝ එක ඔයගලන් යාළුවන්ට ෂෙයා කරන්න. මම හෙට දවසේ පළවෙනි පාඩමේ ඉගැන්වීම් කටයුතු ආරම්භ කරනවා. මං එදා ගිය අඟහරුවාදා චූටි කොටසක් ඉගැන්වුවා. ඒකත් නැවත මතක් කරලා ඉගැන්වීම් කටයුතු කරනවා. විශේෂයෙන්ම ගම්පහ සුසිපන් ආයතනයේ පන්තියට එදා එන්න බැරුව ගිය දරුවෝ නුගේගොඩ සේලින් පෙන් ආයතනයට එන්න බැරුව ගිය දරුවෝ සහ ගාල්ල ක්ලාස් එකේ සියලුම ළමයි ගාල්ල පන්තියේ ඔක්කොම ළමයිට ගෙන්න ඕනේ හෙට දවසේ. සියලුම ළමයි ගිය සතියේ ආපු ඒ දවසේ අර මැට්ස් පන්තියේ ගැටලුව නිසා එන්න බැරුව ගිය කට්ටියම එන්න ඕනේ හෙට රෑ 7ට, ඒ කියන්නේ සෙනසුරාදා රෑ 7ට අපේ පන්තියත් එක්ක සම්බන්ධ වෙන්න. හරි, එමනම් මම බලාපොරොත්තු වෙනවා ඕගොල්ලෝ සෙනසුරාදා 7ට අපිත් එක්ක සම්බන්ධ වෙයි කියලා. එතනින්නම් ඕගොල්ලන්ට ඔන්ලයින් ඉන්න ළමයින්ට සහ භෞතික වෙන ළමයින්ට කොහොමද පන්ති වලට සම්බන්ධ වෙන්න ඕන කියන කාරණාව මම හෙට දවසේ විස්තර කරලා දෙන්නම්.